ජාතික නිදහස් පෙරමුණ එළඹෙන පළාත් පාලන මැතිවරණයට පංචායුධයේ ලකුණින් ඉදිරි පළාත් පාලන මැතිවරණයට තරඟ වැදීමට තීරණය කොට තිබෙනවා. අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි පළාත් පාලන මැතිවරණයේදී ජාතික නිදහස් පෙරමුණ මේ රටේ වෙනම අනන්‍යතාවයක් සහිත දේශපාලන ව්‍යාපාරයක්, අධිරාජ්‍ය විරෝධී ජාතිකවාදී දේශපාලන ව්‍යාපාරයක්, ඒ වගේම මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය, සමාජ සාධාරණත්වය වෙනුවෙන් කැපවෙච්ච දේශපාලන ව්‍යාපාරයක්, යුක්තිය වෙනුවෙන් කැපවෙච්ච දේශපාලන ව්‍යාපාරයක් වෙනම මුද්‍රාවක් මේ පළාත් පාලන මැතිවරණයේදී තැබීම සඳහා අද අප සමග එකට ඒකාබද්ධ වී සිටින පළාත් පාලන ආයතන විශාල ප්‍රමාණයක තරඟ වැදීමට සූදානමින් සිටින ඒ සියලුම අපේක්ෂක අපේක්ෂිකාවන් මේ මැතිවරණයේ ප්‍රබල සලකුණක්, ප්‍රබල ජයග්‍රහණයක් සනිටුහන් කිරීමට නියමිත බව මා පළමුවෙන්ම සඳහන් කරන්න කැමතියි. අපි ආරාධනා කරනවා අපේ රටේ ප්‍රගතිශීලී ඒ වගේම මේ මාතෘ භූමියට ලැබි දේශමාමක ජනතාවගෙන් ඉදිරි පළාත් පාලන මැතිවරණය ගමේ අභිවෘද්ධිය සලසා ගැනීමට වගේම රටේ අභිවෘද්ධිය වෙනුවෙන් අනාගතය ගොඩනැංවීම සඳහා ඓතිහාසික අවස්ථාව බවට පත් කර ගැනීම සඳහා පෙරමුණ ගන්න තාම බලවත්ව ඉදිරියට ඉදිරිපත් වෙන්න කියලා අපි ඉතා ඕනෑකමින් ඔබෙන් ඉල්ලා හිටිනවා.